මේක බොහෝ දෙනෙකුගේ ජීවිත කතාවක්. මගේ වගේම. එක පැත්තකින් ගෙදර ප්‍රශ්න, තවත් පැත්තකින් ජීවිතය අල්ලන් යන්න දඟලන කට්ට, තවත් පැත්තකින් කිසිම මානසික නිදහසක් නැති රස්සාව. මේ හැමදේම ඉවසගෙන අනිත් හැම දෙනෙක්ම සතුටින් තියලා කඳුළු හංගන් ලස්සනට හිනා වෙලා ඉන්න තාමත් මට ශක්තිය තියෙනවා බං. මං දන්නවා උඹ ජීවිතේ ගොඩ දාගන්න පුදුමාකාර දුකක් විඳිනවා කියලා. ගේමක් ගහලා ඉස්සරහට යන්න උඹ කරන කැපකිරීම, විඳින දුක, ඒක දන්නෙත් උඹ විතරයි. අපි තවත් උන් ජීවිතේ ගොඩ දාගන්න දුර රටවල් වලට ගිහිල්ලා පුදුමාකාර කට්ටක් කන්නේ බං. සමහරව හිතනවා උන් ගොඩක් සතුටින් ඉන්නේ කියලා. උන් විඳින දුක දන්නේ උන් විතරයි බං. ඒව වචනවලට වෙරළන්න බැහැ. කාටවත් කරදරයක් නොවී.